හෙලෝ කොහොමද ඔයාලට මං හිතන්නේ අපි ගොඩක් කාලෙකින් තමයි හම්බෙන්නේ. අද ඇත්තටම මං ගොඩක් කැමති ව්ලොග් එකක් තමයි කරන්නේ. මේක ඇත්තටම මං කරේ නොවැම්බර් මාසේ. හැබැයි මට මේක අප්ලෝඩ් කරන්න කාර්යබහුලකමත් එක්ක වෙලා ගියා. අද අපි යන්නේ Apple 15 Pro Max එකක් ගන්න Apple Store එක පැත්තට. ඇත්තටම නොවැම්බර් වුණත් මෙහි නොවැම්බර් ඉඳලා ක්‍රිස්මස් එකට ඩෙකොරේට් කරලා තමයි තියෙන්නේ. ඉතින් ඒ එක්ස්පීරියන්ස් එකක් ගන්න ගමන් මම මේ Apple Store එක පැත්තට ගියා. මුලින්ම අපි ගිහිල්ලා Apple Store එකේ Apple 15 Pro Max එකේ කලර්ස් ටික බලලා ඒකේ තියෙන ඒ වගේ prices එහෙම බැලුවා. ඊට පස්සේ මම එතනින් ස්ටෝර් එකේ ඉන්න ස්ටාෆ් කෙනෙක්ට මගේ ඩීටේල්ස් ටික දීලා මට ඕන මං ගත්තේ ඇත්තටම 512GB එකක්. ඒ නිසා ඒකේ ඩීටේල්ස් ටිකයි මගේ නමයි දීලා queue එකේ හිටියා. හැබැයි කිසි ප්‍රශ්නයක් නැහැ කියලා විනාඩි 5ක් ඇතුළත බෑග් එක දාලා ෆෝන් එක ගෙනත් දුන්නා පේමන්ට් එක කරලා. ඔන්න මම ෆෝන් එක මගේ අතට ගත්තා. ඇත්තටම සතුටුයි. ඔන්න අපි ගෙදර ඇවිල්ලා ඔන්න Apple ෆෝන් එකේ අන්බොක්සිං වීඩියෝ එකක් කරන්න තමයි හදන්නේ. ඔන්න මං හස්බන්ඩ් බර්ත්ඩේ එකට තමයි ඇත්තටම මේ ෆෝන් එක ගත්තේ. හැබැයි ඒක අන්තිමට මටම ගන්න කියලා එයා දුන්නා. ඉතින් ඔන්න දැන් ගත්තා අරගෙන බලමු කොහොමද අන්බොක්ස් කරේ කියලා. අපි ඕඩර් කරා තෙමු එකෙන්. ඒක ඇත්තටම ඔන්ලයින් shopping app එකක්. ඒකෙන් බෑක් කවර් එකයි ටෙම්පර්ඩ් එකයි ඒ ටික ඕඩර් කරා. ඒකත් මං හිතන්නේ සතියක් වගේ ඇතුළත ආවා. හැබැයි මං කේන්තින් හිටියේ සතියක් කිව්වට සතියට වඩා කල් ගියාද මන්ද මට මතකත් නැහැ. එහෙනම් අදට මෙතනින් සමගන්න අලුත් වීඩියෝ එකකින් හමු වෙමු බලාපොරොත්තු වෙන සියලු දෙනාට සුබ දවසක්.